තමුසේ මට ඔහොම කතා කරන්නේ මං තමුසේගේ අතපල්ලේ වැටලා කියලා හිතලාද? මගේ පවුල කඩලා දාපු පරට්ටිට මං මේ කුමාරි හාමි කෙනෙක්ට වගේනේ කතා කරන්න ඕනේ නේද? කරුණා කරලා මෙතනින් එළියට බහිනවා. නැත්තම් මං සෙකියුරිටි එකට කතා කරලා තමුසේ මෙතනින් එළියට ඇදලා දානවා. ඇදලා දාන්න. ඇදලා දාපන්කෝ බලන්න. ඇදලා දාපන්කෝ බලන්න. මං උඹෙන් එක ප්‍රශ්නයයි ඇහුවේ. මාවයි මගේ මනුස්සයවයි වෙන් කළා උඹට මොනවද ලැබුණේ ගෑණි? මං තමුසෙට උත්තර දෙන්න බැඳිලා නෑ ඕයි. හැබැයි මං එක දෙයක් දන්නවා. මං මේ කරපු දේ නිසා රෙහාන්ගේ ජීවිතේ බේරුණා. නැත්තම් ඒ මෝඩයාගේ ජීවිතේ තමුසේ වගේ හොර තක්කඩි ගෑණියෙක් නිසා විනාශ වෙනවා. මොකද්ද උඹ කිව්වේ? මොකද්ද උඹ කිව්වේ? ඈ? මොකද්ද උඹ කිව්වේ? ඈ? මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? ඈ? කියපන්. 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 මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? මොකද්ද උඹ මගේ පවුල කඩලා මොකද්ද කරේ? ඒ හිතුවා හරි බං. අර අපේ එකීගේ සද්දේ නේද? අඩෝ බඩු හරි වගේ නේ. යකෝ යකෝ තෝ හිතුවද මං මේ කලින් ප්ලෑන් කළ මගේ වුවමනාවට?